මේ භීතීන් හුඟක් තියෙනවා. ඒතර වැඩියෙන්ම අපිට හානිකරම් භීතිය තමයි සමාජ භීතිකාව. සමාජයට යන්න තියෙන බය. ඔබ කියන්නේ මගේ ළඟට එනවා එක තරුණියක් අවුරුදු 24යි. දැන් 5 වෙනි රස්සාව. එක රස්සාවට ගියා. බොස් ළඟ හිටියේ. හිටියම බොස් මගේ අඩුපාඩු දකින්නයි කියලා. එතනින් අයින් වුණා. තව රස්සාවට ගියා. එතන මට යාළුවෝ නැහැ කියලා. එතනින් අයින් වුණා. තවත් රස්සාවකට ගියා. එතෙන්දි මට වැඩ කරන්න බෑ. හැම එක්කෙනාම මගේ අඩුපාඩුමයි දකින්නේ කියලා අයින් වුණා. දැන් අම්මල තාත්තල බැලුවා මෙහෙම යනකොට මේ මොකද්ද වෙන්නේ කියලා. මෙයා යන යන තැනින් මාස 3යි 4යි ඉන්නේ. හොඳට ඉගෙනගෙන කම්පියුටර් පිළිබඳ හොඳ ඩිග්‍රියක් අරගෙන අන්තිමේදී බලනකොට මෙයාට හිතෙන්නේ මොකක්ද දන්නවද? ඒ තැනකට යනකොට හිතෙනවා එයාලා බීන් එවලුවේට් බීන් ක්‍රිටිසයිස් බීන් ජජ් කියන මාව විනිශ්චය කරනවා. මගේ අඩුපාඩුවක් දකිනවා. එයාලා යාට විශාල මානසික වදයක් වෙලා අර නොසන්සුන් භාවයක් ඇති වෙලා පපුවේ ගැස්ම වැඩි වෙනවා. මේ අතපය මෙහෙම මෙහෙම වෙවුලන ගතිය එනවා. හිරි වැටෙනවා. ඊළඟට මුළු ඇඟම රත් වෙනවා. මේ කියන්නේ ආතතික ප්‍රතික්‍රියාව. ඇමිග්ඩලා වල ඕවර් එක්ස්පොන්සිව් රියැක්ෂන්. අර ඇමිග්ඩලා වල ක්‍රියාකාරීත්වය වැඩි. ඒක නිසා මම කියන්නේ මේ ෆෝබියාස් සෝෂල් ෆෝබියා අනිත් ෆෝබියා වලට වඩා මුළු ජීවිතේම අවුල් කරනවා. සමහරවිට තමන්ට අවශ්‍ය පාර්ට්නර් හොයාගන්න බැරි වෙලා කාමරයකට තනි වෙලා ගෙදරින් එළියට යන්නේ නැතුව සම්පූර්ණයෙන්ම ජීවිතේ ගෙදරි ගෙදරටම සීමා වෙලා අසාර්ථක පුච්චලෙක් බවට පත් වෙන්න පුළුවන්.